හරිද? මම මෙතෙන්දී ඔයාලට කියලා දෙන්නම් කොහොමද දැන් අපි SAMP එක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ SAMP එකෙන් කොහොමද අපි මේ MySQL සෙල් එක ගන්න කියලා. හරිද? එතකොට දැන් බං SAMP එක ඉන්ස්ටෝල් කරන විදිහ මම වීඩියෝ එකක් දාලා තියෙන්නේ. ඒ වීඩියෝ එක දැන් බලලා SAMP ඉන්ස්ටෝල් කරන්න තියෙන බලන්න. එතන ඒ උඹලා කරන්න ඕන C එකට ගිහිල්ලා C එකේ SAMP කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. හරිද? මේකේ ඇතුළට ගිහිල්ලා MySQL එක ඇතුළට යන්න. හරිද? MySQL එක ඇතුළට ගිහිල්ලා ඒකේ තියෙනවා බං bin කියලා එකක්. හරිද? ඔය bin එකේ ටිකක් පල්ලයට යනකොට උඹලට පේනවා මෙන්න MySQL කියලා මේ ඇප්ලිකේෂන් ෆයිල් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ මෙතෙන්ට ගිහිල්ලා මේ පාත් එක දිගේ ගිහිල්ලා මෙතනින් cmd එකක් ගන්න මේ විදිහට. සර්ච් බාර් එකේ. හරිද? ඔය විදිහට මේ cmd එකේ සර්ච් බාර් එකක් ගන්න. ඊට පස්සේ ඔයාලා ටයිප් කරන්න තියෙන්නේ මෙතන MySQL හරි MySQL -u root කියලා. කියන්නේ root user විදිහට තමයි -u කියලා කියන්නේ user කවුද root කියලා තමයි කියන්නේ. අපි කියන්නේ අපේ user root කියලා දීලා enter කරා. එච්චරයි. ඔන්න එතන MariaDB කියලා එනවා. මෙතන ඔයාලට ඕන දෙයක් දැන් කරන්න පුළුවන්. දැන් ඔන්න ඔතන ගහන්න show databases කියලා. අන්න බලන්න databases ටික ඔක්කොම අපේ SAMP එකේ හදලා තියෙන දේවල් ටික එනවා. හරි. ඊට කලින් උඹලා කරන්න ඕන දේ තමයි මෙතන අනිවාර්යෙන් SAMP controller එකට ගිහිල්ලා මේ දෙක මේ අපේ MySQL server එක start කරලා තියෙනවා. Apache server එකත් ඕන නම් start කරගන්න. Apache server එකේ start කරගත්තට පස්සේ අපිට කෙලින්ම මේ මෙහෙම කරන්න පුළුවන් බා. ඒ කියන්නේ local host ගහලා ඉවරලා අපිට මේ local host ගහලා අපිට යන්න පුළුවන් PHP myadmin එකට. ඔය විදිහට. හරි ඒක නිසා මේ දෙකම start කරගන්න. start කරලා ඉවරලා ගිහිල්ලා PHP myadmin ගියාට පස්සේ අපිට GUI එකේ වැඩ කරන්න ඕන නම් මෙතනින් ගිහිල්ලා වැඩ කරන්න පුළුවන් දැන්. හරි. දැන් බලන්න pharmacy එකේ ඉතින් මොනවද තියෙන්නේ කියලා tables ටිකක් මෙතන පේනවනේ. මේ tables ටික අපිට මේක බලන්න ඕන නම් දැන් මම මුලින්ම යන්න ඕන pharmacy එක ඇතුළට. හරි. එතන කොහොමද යන්නේ? use pharmacy. හරි. simple capital අවුලක් නැහැ. use pharmacy. හරි. දැන් බලන්න මේ MariaDB තමයි අපේ මේ SQL version එක. හරි. මේ version එක ඉල්ල තියෙන්නේ. මෙතන none කියලා තියෙනවා. දැන් pharmacy එක ඇතුළට ගිහිල්ලා තියෙන්නේ. මෙතන pharmacy කියලා ඇතුළට තියෙනවා. ඒ කියන්නේ අපි ඉන්නේ pharmacy කියන database එක ඇතුළේ. දැන් show tables කියලා ගහලා බලන්න තියෙන tables පහක් තියෙනවා. මේ පහ එනවා මෙතන. හරිද? දැන් එතකොට ඔයාලා මේකට ගිහලා බැලුවත් තියෙන පහයි දැක්කනේ. මේක graphical user interface එක විදිහට බලා ගන්න පුළුවන්. මේකෙදි අපේ command line prompt එක විදිහට තමයි පේන්නේ මේක. හරිද? ඊළඟට මම කියනවා මගේ describe කරන්න user කියන table එක. අන්න. ඒක බලන්න එකේ තියෙන fields id name password මේ විදිහට තමයි තියෙන්නේ ඒවයි. id එක primary key එකක් කරලා තියෙනවා. ඒක auto increment දාලා තියෙනවා. හරි. auto increment කියලා කියන primary key එක එකින් එක වැඩි වෙවි තමයි යන්නේ. හරි ඒ වගේ මේකේ තව මොනවා හරි මේ තව table තියෙනවා අපිට බලන්න පුළුවන් ඒ වගේ මොනවද මේකේ මේ දැන් අපි බලමු drag info table එකේ මොනවද තියෙන්නේ කියලා. ඔය ගහ බලන්න පුළුවන් මොනවද තියෙන්නේ මොනවද primary key අර මෙහි කියලා ඔක්කොම බලන්න පුළුවන් මෙතන. හරිද? එතකොට මේ ඔන්න ඔය විදිහට වලට SAMP එක විතරක් දාගෙන මේකේ වැඩ ටික කරන් යන්න පුළුවන්. හරිද බං? 아무තෙන් තව softwares දාගන්න ඕනේ නැහැ. මේ විදිහට මේකේ වැඩ ටික ඔක්කොම දේවල් ටික උඹලට කරගෙන යන්න පුළුවන් ඉස්සරහට. හරිද? එතකොට මේ දෙක අනිවාර්යෙන් දාගන්න. එතකොට SAMP එක අනිවාර්යෙන් ඉන්ස්ටෝල් කරලා තියාගන්න. SAMP එක ඉන්ස්ටෝල් කරන විදිහ මම වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒ SAMP ඉන්ස්ටෝල් කරපු වීඩියෝ එක මම මේ වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් අයිම. හරි ඒක දාලා ඉවරලා මේ විදිහට දාන්න. ඊට පස්සේ අද ක්ලාස් එකේ මම වීඩියෝ එකක් දානවා මේකට දාලා මේ කොහොමද SQL එකේ වැඩ ටික කරන් යන්නේ කියලා. හරි. ඒතර කොහොම පිළිවෙලට වැඩ ටික අපි කරන් යමු මුලින් ඉඳන්. හරි. මේක කටපාඩම් කරන්න ඕනේ නැහැ බං. හරියට ප්‍රැක්ටිකල් එක මේ ටික කරන්න ඕන. අර මේකේ වාසිය තමයි මේකේ අර අපිට මොකද සජෙෂන්ස් එහෙම එන්නේ නැහැ. අපිට කියන්නේ මේ CMD එක ටයිප් කරනකොට අපිට හරියටම කමාන්ඩ්ස් මතක තියෙන්න ඕන. එකක්වත් නැහැ අර. හරිද?
ඒක නිසා තමයි මම මේ ගොඩක් ඔයාලට රෙකමන්ඩ් කරන්නේ. මොකද මේ අපිට මේ UI එකේ වැඩ කරනකොට දැන් මේ SQL section එකට ගියාට පස්සේ බං අපිට මම දෙකම උඹලට කියලා දෙනවා කරා යනකොට. මේකේ බං අර සජෙෂන්ස් එනවා. දැන් මේ select කියන එක සජෙෂන් එනවා. show කියනකොට සජෙෂන්ස් එනවා නේ databases. හරි. අපිට කරන්න දෙයක් නැහැ නේ මම මේ සජෙෂන්ස් එනවනේ. මේක දීලි කරලා පල්ලෙහා තියෙන go කියලා එකක් ඔක් ක්ලික් කරලා පස්සේ ඔක වැඩ කරනවා. තියෙන databases ටික ඔක්කොම එනවා මේ. දැන් මේක හොඳයි අපිට GUI එකක් විදිහට. හරියටම ප්‍රැක්ටිස් වෙන්න අපිට හොඳ මෙන්න මේක. මොකද පොඩ්ඩක් හරි මොකක් හරි වැරදුනොත් මෙතන error එකක් ඇවිල්ලා දැන් එන්න එක්සැම්පල් එකක් විදිහට මට describe එකේ ඊ අකුර මම කරනවා. එලිම error එකක් එනවා. මේ describe කියන එකේ error එකක් ඇවිල්ලා තියෙනවා කියලා කියන්නේ. හරි ඒ වගේ license වෙන නිසා අපිට හරියටම syntax මොනවද තියාගන්න හොඳම දේ තමයි මෙන්න මේ command prompt එක. හරි. ඒ නිසා මේකේ ඉස්සරහට වැටි කර යන ඔයාලට හොඳට SQL ටික හොඳටම ප්‍රැක්ටිස් කරගන්න පුළුවන් මේක. හරි. මම ඊළඟ SQL දේවල් ටික මේකේ මම කවර් කරනවා මේ සෙල් එක අරගෙන. හරි. මගේ මේ Ubuntu සෙල් එකේ අරන් තමයි මම පැහැදිලි කරන්නේ මේ Windows අයට කියලා දෙන්න ඕන නිසා තමයි මම මේ කියලා දුන්නේ. හරි. මේ එහෙනම් වැටි කර යමු මේ ඊළඟ වීඩියෝ එකේදී මම තව වීඩියෝ එකක් දාන්නම් අපේ SQL ටික පටන් අරගෙන කරන් යන ගමන්. හරි. හරි. එහෙනම් බයි.